My Home online shop එකට වෙනද වගේම ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් අයිටම් ගොඩක් අරන් ආවා. ඉතින් අපි අයිටම් අපි ලංකාව පුරාම ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ ග්ලාස් ඩිස්පෙන්සර් එක ඔයාලට ඔයිල් ඒ වගේම විනිගර්, සෝයා සෝස් වගේ දේවල් ස්ටෝර් කරගන්න පුළුවන්. ඒ වගේම පැණි වර්ග වගේ දේවල් සර්ව් කරන්නත් ඇත්තටම ලස්සනයි මේක. ඉතින් මේක මිලිලීටර් 250 500 යන සයිස් වලින් එනවා. මිලිලීටර් 250 එක 1300ක් වුන් මිලිලීටර් 500 එක 1450කුත් වෙනවා. මේ ස්පයිසි බොක්ස් සෙට් එක මැග්නටික් ස්පයිසි බොක්ස් සෙට් එකක්. ඉතින් මේකේ ඔක්කොම කන්ටේනර් 9ක් එනවා. මේක සම්පූර්ණයෙන්ම ස්ටේන්ලස් ස්ටීල් වලින් තමයි එන්නේ. මෙන්න මේ වගේ බෝඩ් එකක තමයි අපිට මේ කන්ටේනර් ටික රඳවන්න තියෙන්නේ. මේ ෂීට් එකට මේ බෝඩ් එකට මෙන්න මේ විදිහට මේක සවි කරලා අපිට පැන්ට්‍රි එකේ තියලා තියන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ කන්ටේනර් එක තමයි මේකට රඳවන්න තියෙන්නේ. මේක ග්‍රෑම් 50ක් වගේ තමයි දාන්න පුළුවන්. ඉතින් මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණවල් වලින් ස්පයිසි දාගන්න මෙන්න මේ වගේ හෝල්ස් වෙන වෙනම ප්‍රමාණවල් වලින් එනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ස්ටේන්ලස් ස්ටීල් වලින් තමයි එන්නේ. මේ විදිහට අපිට මේක රඳවලා තියාගන්න පුළුවන්. ඉතින් මේක පහසුවෙන් රඳවන්න පුළුවන්. ඒ වගේම හොඳින් මේක ඇලවිලා තියෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 3600යි. ඉතින් ඔයාලටත් මේක අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. මේක ඉතින් මේ කන්ටේනර් ටික මෙහෙම වැටෙන්නේ නැතුව හොඳට මේක සවි වෙලා තියෙනවා. මේ ෆෝහෝල් ෆ්‍රයි පෑන් එක. ඉතින් ඔයාලට මේ ෆ්‍රයි පෑන් එකෙන් බිත්තර ඔම්ලට් ඒ වගේ පෑන් කේක් හදාගන්න පුළුවන්. ඉතින් එකවර බිත්තර ඔම්ලට් වගේ හතරක් දාන්න පුළුවන්. ඒ වගේම පෑන් කේක් හදනවා නම් පෑන් කේක් හතරක් හදාගන්න පුළුවන් එකවාරම. ඉතින් මේකට මෙන්න මේ වගේ ලී මිටක් එනවා, ලී හැන්ඩල් එකක්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1750යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. මේ තියෙන්නේ ඩිජිටල් ස්කේල් එකක්. මේක ග්‍රෑම් අවුන්ස කියන දෙකෙන්ම මනින්න පුළුවන්. ඉතින් මේකේ උපරිම කිලෝ 10 දක්වා මනින්න පුළුවන්. අවම බර ග්‍රෑම් 1 දක්වා මනින්න පුළුවන්. ඉතින් මේක බැටරි දාලා තමයි මේ වැඩ කරන්න පුළුවන් වෙන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. තියෙන්නේ බැටර් ඩිස්පෙන්සර් එකක්. ඉතින් මේක ප්ලාස්ටික් වලින් තමයි එන්නේ. මේකට මිලිලීටර් 900ක ප්‍රමාණයක් අල්ලනවා. මෙන්න මේ වගේ ලිඩ් එකක් එනවා මේකට. ඉතින් මේක පෑන් කේක්, කප් කේක් හදද්දි අපිට අවශ්‍ය ප්‍රමාණවල් වලින් බැටර් එක පහසුවෙන් දාගන්න පුළුවන් මේ අයිටම් එකෙන්. ඉතින් මේක මේ මිල වෙන්නේ රුපියල් 1400යි. මේ තියෙන්නේ පැටිස් මේකර් එක. මේකෙන් පැටිස් වගේම අපිට ඩම්ප්ලින් හදාගන්න පුළුවන්. ඉතින් මේකෙන් පැටිස් වලට ඒ වගේම ඩම්ප්ලින් වලට අවශ්‍ය ෂීට් එකත් මේකෙන් හදාගන්න පුළුවන්. මෙන්න මේ කොටසේ ඩෝ එක තියලා අපිට අවශ්‍ය පරිදි ෂීට් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඩම්ප්ලින් හදන මෝල්ඩ් එක. මේකෙන් අපිට ඩම්ප්ලින් පහසුවෙන් හදාගන්න පුළුවන්. මේකෙන් අපිට පැටිස් හදාගන්න පුළුවන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. මේ සිලිකන් පින්ච් හෝල්ඩර් එක. මේක බෝ එකක හැටියට තමයි හදලා තියෙන්නේ. ඉතින් රස්නේ භාජන පහසුවෙන් අල්ලන්න පුළුවන්. රස්නයට ඔරොත්තු දෙන සිලිකන් වලින් හදලා තියෙන්නේ. ඉතින් මේ ජෝඩුවම වෙන්නේ රුපියල් 500යි. මේක අයිස් ස්කින් ෆේෂියල් බ්‍රෂ් එකක්. ඉතින් මේක අපේ මුව සඳහා අයිස් ස්කින් ට්‍රීට්මන්ට් එකක් කරන්න හොඳ අයිටම් එකක්. ඉතින් මේකේ අපිට වතුර දාලා අයිස් හදා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපේ මූණ සඳහා මේක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 950. මේ තියෙන්නේ බාත් බ්‍රෂ් එකක්. ඉතින් මේක සොෆ්ට් සිලිකන් වලින් තමයි හදලා තියෙන්නේ. පොඩි බබෙකුට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඕනෙම ඒජ් එකක අයෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක දෙපැත්තම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේක එල්ලලා තියන්නත් පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 500යි. මේක බේබි හෙඩ් කුෂන් එකක්. ඉතින් බබා අල්ලගෙන නැගිටින කාලෙට ඒ වගේම ඇවිදින කාලෙට බබා වැටිලා ඔළුව වැදෙන එක ආරක්ෂා කරගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් මේ වගේ බෙල්ට් එකකින් බබාට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේක හරිම සොෆ්ට්, බර නැහැ. ඉතින් බබාට හරි පහසුයි. මේක මිල වෙන්නේ රුපියල් 1850යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම භාණ්ඩ ලැබුණාම පස්සේ මුදල් ගෙවන්න පුළුවන්. ඉතින් ලබන සතියේත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අතට ගිහින් එන්නම්..